අවුරුදු 20ත් 30ත් අතර ඉන්න ඔයාට අද මං අරන් ඇවිල්ලා තියෙන්නේ ඉන්ෂුරන්ස් ප්ලෑන් එකක්. මුලින්ම අපි බලමු ඔයාට ලැබෙන බෙනිෆිට්ස් මොනවාද කියලා. ඉතින් මේ අපේ ප්‍රොඩක්ට් එක ඔයාට ලෝවර් ප්‍රීමියම් එකක් යටතේ හයි කවරේජ් එකක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම 100%ක ඇඩිෂනල් කවරේජ් එකකුත් ඔයාට හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයා 1 මිලියන් පොලිසි එකක් බයි කරලා තිබුණොත් මේ අවුරුද්ද ඇතුළත ඒක ඉවර වුණොත් ඒ වගේම තවත් 1 මිලියන් කවරේජ් එකක් ඔයාට ලැබෙනවා. ඒ වගේම 25%ක නෝ ක්ලේම් බෝනස් එකක් ඔයාට හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයා 1 මිලියන් පොලිසි එකක් අපෙන් බයි කරලා තිබුණොත් ඔයා මේ අවුරුද්දේ ඒකෙන් කිසිම ක්ලේම් එකක් කරන්න නැතුව ඉඳියොත් ලබන අවුරුද්දේ ඔයාගේ 1 මිලියන් කියන කවරේජ් එකට 25%ක් තව ඇඩ් වෙනවා. එතකොට 1.25 මිලියන් කවරේජ් එකක් ඔයාට හම්බ වෙනවා. ඒ වගේම කැෂ්ලස් ක්ලේම් සෙටල්මන්ට් එකක් තියෙනවා. ෆික්ස්ඩ් ප්‍රීමියම් ඩියුරින් පොලිසි ටර්ම් කියලා තියෙනවා. ඒ කියන්නේ ඔයා මේක අවුරුදු 30කට නම්.